සුබ දවසක් කියලා පිළිගන්නවා බොහොමත් ආදරෙන් මගේ channel එකට ඔයාලා ඔක්කොලම. ඉතින් අද මම හිතුවා බොහොම සරලම විදියට ස්නැක් එකක් හදන්න ඕනි කියලා. ගෙදරදී තියෙන දේවල් වලින් තේ වෙලාවට බොන්න ගන්න ස්නැක් එකක් තමයි මේ හදලා තියෙන්නේ. මේක තමයි පාන් වලින් හදන්න පුළුවන් සරලම ස්නැක් එක. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ තියෙන්නේ පාන් පෙති 4ක්. කැමති ප්‍රමාණයේ තීරු වලට කපා ගන්න. මම මේ විදියට කපා ගන්නවා. මේ විදියට කුඩා කොටස් වලට කපා ගත්තට පස්සේ අපි පාන් ටික පැත්තකින් අරන් තියා ගන්නවා. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා බටර් මේස හැන්දක් දාලා ඒක මෙල්ට් වුණාට පස්සේ අපි පාන් ටික එකවර හෝ කීප සැරයක් දාලා දෙපැත්ත හොඳටම ක්‍රිස්පි වෙනතුරු අපි බැද ගන්නවා. ඔයා මගේ channel එකේ වීඩියෝ එකක් බලන්නේ අද නම් ඔයා මගේ වීඩියෝස් වලට රෙසිපීස් වලට කැමති නම් මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට බලන්නට පුළුවන්. මෙන්න මේ විදියට සියලුම පාන් ටික දෙපැත්ත හරව පොඩි වෙලාවක් තියෙන්නට හැරලා නැවතත් අනිත් පැත්ත හරවලා හොඳට ක්‍රිස්පි වෙනතුරු බැද ගන්න. මෙන්න මේ විදියට බැදගත්තට පස්සේ අපි පාන් ටික ඔක්කොම වෙනත් වාචනයකට දාගන්නවා. දාගෙන මෙන්න මේ විදියට අපි කෑල්ලක් කඩලා බැලුවාම මේ පාන් කොච්චර ක්‍රිස්පිද කියලා අපිට තේරෙනවා. මෙන්න මේ ලෙවල් එකකට එනකන් අපි පාන් ටික බැද ගන්න ඕන. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා ඒකට සීනි ග්‍රෑම් 150ක් විතර දාගන්න. සීනි ටික දාගත්තට පස්සේ වතුර කෝප්ප වලින් 3 කාලක් විතර එකතු කරලා මෙතන අපි හදාගන්න ඕන සීනි පැණි එකක්. සීනි පැණි පදම එනතුරු පැණි එක උණු කරගන්නවා. සීනි මදි කියලා හිතනවා නම් වැඩි කරගන්න. මම ටිකක් අඩුවෙන් තමයි සීනි පාවිච්චි කරේ. මෙන්න මේ විදියට බුබුලු දාලා පැණි ටික උණු වේගෙන එනකොට පැණි ටික ලිපෙන් බා ගන්න. මේ තියන්නේ අපි කලින් බැදගත්තු පාන් ටික මේක 1/1 හරි සියල්ලම හරි එකට දාලා පැණි ටිකේ මේ පාන් ටික තවර ගන්න. පැණි තවරගත්ත පාන් ටික වෙනත් වාචනයකට දාලා ඔයාට සීනි ප්‍රමාණය ටිකක් වැඩි කරගෙන පැණි උණු කරගත්තොත් සීනි වගේ උඩ පෙනුම ගන්න පුළුවන්. මම එච්චර ගොඩක් සීනි ගත්තේ නැති හින්දා මෙන්න මේ වගේ පැණි පෙනුමක් තමයි තියෙන්නේ. ඉතින් මේක තේ එකක් එක්ක රස විඳින්න ඊටමත් හොඳට ගැලපෙනවා. හරිම රසයි. ඔය try කරලා බලන්න පුළුවන් හොඳම රෙසිපි එකක්. බොහොම සරලයි. තවත් රෙසිපි එකකින් හම්බෙමු. සුබ දවසක්.